ඔය කවුද ඔය තමුන්? ඔය මොකද මේ අපේ ගේ දොරකඩ කැරකෙන්නේ? ඈ දන්නේ නැද්ද මේවා මේ තරුණ ගෑනු ළමයි ඉන්න ගෙවල් කියන්න? කවුද? මං කොහොමද දන්නේ ඔයාලගේ ගෙදර කෙල්ලෝ ඉන්නවා කියන්න? මගේ මේ 750ක් වැටුණා බිම. මං මේ ඒක හොයනවා. ඔව්. 750ක්? ඔව් 750ක්. ඕක ඉතින් දැන් ඔතන මං මේ හොයන්න ඕනේ. අන්න අරහෙට ගිහිල්ලා හොයාගන්නකෝ. අන්න අරහෙට ගිහින් හරියන්නේ නෑ. මෙන්න මෙතනනේ මගේ 750 වැටුනේ. ඔය ඉතින් මෙතන වැටුණා නම්. ඒක තමයි මං බලන්නේ. කෝ තාම නෑනේ හම්බ වුනේ. ඈ මේ අංකල් දුවලා තාම බැඳලා නැතුව ඇතිනේ. නිකන් ඇහුවේ. නෑ දුවලා නම් තාම බැඳලා නෑ. ඔය ඔන්නේ 750 හොයාගෙන ඉක්මනට යනවා මෙතනින්. ඒක තමයි කෝ මේ 750 තාම හොයාගන්න බැරි වුණා. ඒකයි මේ. මේ හලෝ මේ මම කියන්නද වැඩක්? ඔය 750 වැඩක් නෑ. මෙන්න මේ රුපියල තියාගන්නවා. මේක තියාගෙන ඔය ඉක්මනට මෙන්න මෙතනින් යනවා මේ අපේ ගේ ගාව කැරකෙන්නේ නැතුව. රුපියල? ඔව්. අනේ ඔය රුපියලට වඩා මගේ 750 වටිනවා. ඔව්. එහෙනම් මෙන්න මේ රුපියල් 5 තියාගෙන මෙන්න මෙතනින් යනවා යන්න. බෑ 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 රුපියල් 5ට 750ක් අතාරින්න පුළුවන්ද? මං යන්නේ මං යන්නේ මේක හොයාගෙන මිසක් මං යන්නේ. දැන් කරුමයක් දප්පා මේ හරි රුපියල් 10ක් දෙන්නම්. යනවාකෝ ඉක්මනට. එහෙම බෑ රුපියල් 100ක්වත් ඕනේ යන්නේ ඒකයි ඔව්. රුපියල් 100ක්? ඔව්. ආ මෙන්න මේකත් අරන් යනවා යන්න මෙන්න මෙතනින්. අන්න එහෙම ඉන්න මාමා. එන්න. කෝ දෙන්නේ 100? මෙන්න මං මේ ඇහුවට මුකුත් හිතන්න එපා. මොකද්ද? ඇයි මේ මගේ 750ක් හින්දා මාමා 100ක් වියදම් කරගත්තේ? ඔව්. ඒ වෙන මොකුත් හින්දා නෙමෙයි. දැනට 23 අවුරුද්දකට උඩදී මගේ 7 5ක් නැති වෙලා කෙල්ලෝ ඉන්න ගෙයක් ඉස්සරහ පිට මට වෙච්ච දේ උඹට නොවෙන්නයි පුතේ.